එස්සේ ක්‍රිකට් මැක්ස් ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ චමරි කෙල්ල ගැන. චමරි අතපත්තු 2023 අවුරුද්දේ තිබු වාර්තාවක් ගැන තමයි අද අපි කතා කරන්නේ. 2023 කියන්නේ චමරි අතපත්තු හොඳටම කරපු අවුරුද්දක්. 2023 චමරි අතපත්තු නවසීලන්තයේට එරෙහිව පන්දු 80කින් වේගවත් ලකුණු 140ක් නොදැවි වාර්තා කරනවා. ගාල්ල ක්‍රීඩාංගණයේදී තමයි මේ ශතකය වාර්තා වෙන්නේ. චමරි මේ ක්‍රීඩා කරපු ඉනිම තමයි 2023 අවුරුද්දේ කාන්තා ක්‍රිකට් ක්‍රීඩිකාවක් ලබාගත් ඉහළම ලකුණු සංඛ්‍යාව වෙන්නේ. මීට අමතරව සොෆී ඩිවයින් ලබාගත් ලකුණු 137, ඒ වගේම බෙත් මූනි ලබාගත් ලකුණු 133 වැඩිම ලකුණු ලබාගත් ඉනිම් වලින් පිළිවෙලින් අංක 2 හා 3 කියන ස්ථානවල රැඳෙනවා. කොහොම වුණත් චමරි තමයි 2023 අවුරුද්දේදී එක ඉනිමක ලබාගත් වැඩිම ලකුණු ලබාගත් ක්‍රීඩිකාව බවට පත් වෙන්නේ. මේ පන්දු 80කදී ලකුණු 140ක් ලබාගෙන 2024 අවුරුද්දෙදිත් ඔය ෆෝම් එකේම ක්‍රීඩා කරලා ශ්‍රී ලංකාව වෙනුවෙන් කීර්තියක් අරන් ඉන්න හැකි වෙයි කියලා SL Cricket Max අපි බලාපොරොත්තු වෙන්නේ ඉන්නවා. අපේ channel එක subscribe කරලා bell button එකත් ඔබලා තියාගන්න. අලුත් ක්‍රීඩා තොරතුරුත් එක්ක අපි එනවා ඉක්මනින්ම ඔයාව හමු වෙන්න. සුබ දවසක්.